යාළුවනේ ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නොලොජි YouTube channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ සීරීස් එකෙන් ඔයාලත් එක්ක අපි කතා කරන්න හදන්නේ HTML ගැන. ඉතින් අපේ YouTube channel එකෙන් අපි පළවෙනියටම HTML ගැන අරගෙන එන වීඩියෝ එක තමයි. ඉතින් මෙන්න මේ වීඩියෝ එක. ඉතින් අද මේ වීඩියෝ එකේ අපි පළවෙනියටම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ මොකද්ද මේ HTML කියලා කියන්නේ. එතකොට කොහොමද අපි මේ HTML කියන එක පාවිච්චි කරන්නේ? ඒ වගේම කොයි වගේ අවස්ථාවල් වලදී අපි මේ HTML කියන එක පාවිච්චි කරන්නේ? ඒ වගේම මේ HTML ගැන එකන් මේ HTML වලින් අපිට කරන්න පුළුවන් දේවල් මොනවද කියන එක තමයි මෙන්න මේ වීඩියෝ එකෙන් අපි ඔයාලත් එක්ක අද ෂෙයා කරගන්න හදන්නේ. එතකොට මම පළවෙනියටම ඔයාලට කියන්න ඕන දෙයක් තමයි HTML. මේ HTML කියන එකේ තේරුම තමයි hypertext markup language කියන එක. ඉතින් ඔයාලා මෙතන මේ hypertext markup language කියන එක දැකපු ගමන් ඔයාලට තේරෙනවා ඇති මේක programming language එකක් නෙවෙයි මේක markup language එකක්. ඒ කියන්නේ මොකක්ම කියන්නේ අපේ website එකක layout එක develop කරන්න තමයි ගොඩක් වෙලාවට මෙන්න මේ HTML කියන එක පාවිච්චි කරන්නේ. ඉතින් මේක HTML කියන එක මම programming language එකක් නෙවෙයි කියලා කිව්වේ මේක programming language එකක් විතර act කරන්නේ නැහැ. හැබැයි ඔයා මේක code කරන්න ඕන. මේක add කරන්නේ markup language එකක් විතර. ඒක නිසා තමයි මම මේකට HTML කියන එක markup language එකක් කියලා කිව්වේ. ඉතින් මේ කට්ටිය මේකට නම දාන කොටත් hypertext markup language කියලාමයි දාලා තියෙන්නේ. මොකද මේක markup language එකක් නිසා. ඉතින් programming language එකකයි programming language එකක සහ HTML අතර තියෙන වෙනස තමයි HTML ඒ කියන්නේ programming language එක ගොඩක් වෙලාවට ඒකේ variables functions මේ වගේ දේවල් තියෙනවා. මේ HTML වලදී මේ වගේ දේවල් තියෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ HTML කියන එකෙන් අපිට variables call කරලා functions වගේ දේවල් call කරලා මොනවද අපිට දේවල් සිද්ධ කරන්න බෑ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම layout එකක් develop කරන්න අරගන්න language එක කියන්නේ markup language එකක්. මේ HTML කියන එක පාවිච්චි කරන්න අපි ගොඩක් වෙලාවට websites වල layout එක develop කරගන්න. ඉතින් ඊළඟ slide එකට ගියොත් එහෙම මම කිව්වා HTML වල layout එක හදාගන්න කියලා. ඉතින් ඔයාලා ඇති බලන ඇති මම මේ ඇට සැකිල්ලක් අරගෙන තියෙන්නේ කියන එක. ඉතින් මේ ඇට සැකිල්ලක් අරගෙන තියෙන්නේ අපි දන්නවා අපි මිනිස්සු අපි හැදිලා තියෙන්නේ යම් කිසි ඇට සැකිල්ලක් උඩ. ඒ කියන්නේ අපේ මේ මස් වලට යටින් අපිට තියෙනවා අපේ ඇට සැකිල්ල. ඉතින් මෙන්න මේ ඇට සැකිල්ලෙන් මොකද වෙලා තියෙන්නේ අපේ ස්ට්‍රක්චර් එක. ඒ කියන්නේ අපේ layout එක අපේ ස්ට්‍රක්චර් එක build වෙලා තියෙන්නේ මෙන්න මේ ඇට සැකිල්ලෙන්. ඒ කියන්නේ අපේ ඇඟ අපේ තියෙන්න ඕන විදිහ. ඒ කියන්නේ අපේ කකුල්, එතකොට අපේ බඩ, අපේ මූණ මේ හැමදේම තියෙන්න ඕන විදිහ build වෙලා තියෙන්නේ මෙන්න මේ structure එක. නැත්තම් මේ ඇට සැකිල්ල උඩ තමයි මෙන්න මේ layout එක නැත්තම් මෙන්න මේ structure එක develop වෙලා තියෙන්නේ. ඉතින් අපේ මස් කියලා කියන්නේ හරියට නිකන් CSS, SAS, Bootstrap වගේ ටිකක් high end technologies HTML වලට අදාළ නැහැ. අපි ඒව ගැන තවත් video series එකකින් කතා කරමු. ඉතින් මෙතනදී මට පොඩ්ඩක් පැහැදිලි කරන්න ඕනේ HTML කියලා කියන්නේ මොකක්ද කියන එක. මම ඔයාලට කලින් කිව්වා structure එක. කියන්නේ මොකකම හරි website එකක් වෙන්න පුළුවන් නැත්නම් මොකක් හරි web application එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ website එක web application එක structure එක develop කරන්න තමයි HTML කියන එක පාවිච්චි කරන්නේ. ඉතින් මිනිස්සුන්ගේ structure එක develop කරන්න ඉතින් ඇට සැකිල්ලක් තියෙනවා. ඒ වගේ තමයි website එකක structure එක නැත්නම් මේ structure එකේ website එක තියෙන්න ඕන විදිය හදන්න තමයි HTML කියන එක අරගන්නේ. ඉතින් පස්සේ මේ HTML කියන එක ලස්සන කරන්න අපිට ගන්න පුළුවන් CSS, SAS, Bootstrap, JavaScript වගේ දේවල් පාවිච්චි කරලා අපිට පුළුවන් මේ අපේ ස්ට්‍රක්චර් එක ලස්සන කරන්න. ඉතින් අපි මිනිස්සු විදිහටත් අපේ ස්ට්‍රක්චර් එක අපේ ඇටසැකිල්ල උඩ බිල්ඩ් වෙලා තියෙන්නේ. අපි හැදිලා ඉන්න ඇටසැකිල්ලක් උඩ. ඉතින් ඒ වගේම තමයි වෙබ්සයිට් එකක් හැදිලා තියෙන්නේ HTML උඩ. ඉතින් ඒක තමයි මට පළවෙනියටම කියන්න ඕනුනේ. ඉතින් තවත් උදාහරණයක් මම මෙතනට අරගෙන තියෙනවා. පුංචි අපි හිතමු මොකක් හරි බිල්ඩින් එකක් අපි හදනවා කියලා. ඉතින් මේ බිල්ඩින් එක හදනකොට අපි එකපාරට මේ බිල්ඩින් එකේ බිත්ති සේරම ටික බැඳගෙන යන්නේ නැහැ. අපි මොකක් හරි ස්ට්‍රක්චර් එකක් මේ බිල්ඩින් එකට පළවෙනියටම හදලා ඉන්නවා. ඒ ස්ට්‍රක්චර් එක හැදුවාට පස්සේ තමයි මේ බිල්ඩින් එකේ වැඩ ටික අපි කරගෙන ඉස්සරහට යන්නේ. ඉතින් ඒ වගේම තමයි HTML වලත් අපි ස්ට්‍රක්චර් එක හදනවා. ස්ට්‍රක්චර් එක හදන්න අරගන්නේ මේ HTML වෙබ් පේජ් එක තියෙනවනේ ස්ට්‍රක්චර් එක මොකක්ද කියන එක තීරණය කරන්නේ අපි හදාගන්නේ HTML කියන එක නැත්නම් hypertext markup language කියන එක පාවිච්චි කරලා. ඊට පස්සේ hypertext system පළවෙනියටම අපි පොඩ්ඩක් මේකේ history එක ගැන කතා කරමු. HTML ගැන තියෙන history එක ගැන. ඉතින් hypertext system නැත්නම් පළවෙනියටම 1989 දී ටිම් බර්නර්ස්-ලී තමයි වෙන්න මේක හඳුන්වලා දෙන්නේ ලෝකෙට. ඉතින් මේක හඳුන්වලා දෙනකොට මේකේ නම hypertext system කියලා තිබ්බේ. ඉතින් එයා තියපු නම hypertext system. ඊට පස්සේ ටිම් බර්නර්ස්-ලී මේක හොයලා දෙනවා 1989 පළවෙනි වතාවට මේ ලෝකෙට. ඊට පස්සේ දෙවෙනියට HTML2 රිලීස් වෙනවා 1995 දී. ඒ කියන්නේ version 2 එක රිලීස් වෙනවා 1995 දී. ඊට පස්සේ HTML3 version එක 1997 ජනවාරි 14 වෙනිදා මේ ලෝකෙට රිලීස් වෙනවා. ඊට පස්සේ 1997 ඩිසැම්බර් 18 HTML4 රිලීස් වෙනවා. මේක versions දෙකකින් වගේ එනවා.
4.0 සහ 4.01 කියලා versions දෙකක් එනවා. ඊට පස්සේ HTML5 release වුණා 2014. ඉතින් මේකෙදි versions දෙකක් එනවා 5.1 සහ 5.2 කියලා. මෙතනදී version දැනට අපි පාවිච්චි කරන version එක HTML 5.2 කියන version එක. ඊට පස්සේ මම ආයමත් මේ පැත්තට આવොත් එහෙම මෙතනදී මේක අපි පස්සේ කතා ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. මම මෙතනට මේ presentation එකට මේක දැම්මා. ඒක වැඩක් නෑ ඒ තරම්. web development tools. ඉතින් අපිට මේ website එකක් develop කරන්න ඕන කරන tools මොනවද කියන එක තමයි මෙතනදී අපි පොඩ්ඩක් මේ කතා කරන්න හදන්නේ. පළවෙනියටම ඔයාලට ඕන කරනවා text editor එකක් නැත්නම් code editor එකක් ඕන වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් VS Code එක පාවිච්චි කරන්න. Visual Studio Code එක මම ගොඩක් recommend කරනවා ඒක. Visual Studio Code එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ගොඩක් easily ඔයාගේ මේ HTML template එක නැත්නම් HTML layout එක ඔයාගේ website එකට දාලා layout එක build කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ එක තමයි web browser එක. web browser එක විදිහට අරගන්න පුළුවන්. ඔයාලට ඕනම web browser එකක් අරගන්න පුළුවන්. ඒක Mozilla Firefox වෙන්න පුළුවන්, Edge වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Google Chrome වෙන්න පුළුවන්. Opera Mini වගේ browsers වලට යන්න එපා. ගොඩක් හොඳම browsers තුන තමයි Edge එක, ඒ වගේම Mozilla Firefox එක, ඒ වගේම Google Chrome එක. ඔයා Google Chrome එක පාවිච්චි කරනවා එක තවත් හොඳයි. ඔයා web development කරන කෙනෙක් නම් HTML, CSS එතකොට පොඩ්ඩක් එහාට යන්න ඔයා ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් ගොඩක් හොඳයි ඒ Google Chrome එක පාවිච්චි කරනවා නම් මොකද අර දෙකටම වඩා චුට්ටක් tools වැඩියෙන් තියෙනවා inspect එහෙම ගොඩක් tools තියෙනවා ගොඩක් වැඩියෙන් තියෙනවා Google Chrome එකේ. ඉතින් මෙතනදී මම Google Chrome එක සහ Edge එක ගොඩක් වෙලාවට මේ දෙකම පාවිච්චි කරා. ඒ වගේම ඔයාලට පුළුවන් Mozilla Firefox එකත් පාවිච්චි කරන්න. ඉතින් ඔය browsers තුනෙන් පොඩ්ඩක් එහාට යනවා නම් පොඩ්ඩක් හිතලා බලන්න. ඉතින් ඔයාලට Mac OS එකක් නෝ පාවිච්චි කරනකොට Safari මම හිතන්නේ browser එකේ නම ඒකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම ගොඩක් recommend කරනවා Google Chrome එක පාවිච්චි කරනවා නම් හොඳයි. ඒ වගේම Edge එකයි Mozilla Firefox එකයි ඒ තරම් ගැටලුවක් නෑ. ඔයාලට ඒකත් හොඳයි. ඒ කියන්නේ ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගේ මේ HTML development වැඩවලට. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. අදට මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරන්න. හැමෝටම ස්තුතියි.